අයිබෝන් යාළුවනේ, මේ වීඩියෝ එකෙන් කියා දෙන්න යන්නේ මං ඔයාලට මීට කලින් දවස් කිහිපයකට කලින් කියන්නේ මාසෙකට විතර කලින් ඔයාලට UX UI කියලා බොට් එකක් ගැන කියා දුන්නා. මගේ Telegram channel එකට ගියා නම් ඔයාලට බලන්න පුළුවන්. මං මේකේ link එක ඔයාලට ආපහු දෙන්නම්. මං අද ඔයාලට කියා දෙන්න යන්නේ මේකේ අපි එලිජිබල් වෙලාද කොහොමද අපිට මේක ඉදිරියේදී වැඩ කරන්න පුළුවන්ද, මේකට ස්නැප්ෂොට් එක අරන් තියෙනවා. ඒ සම්පූර්ණ ඩීටේල්ස් ටික මම මේකේ දෙන්නම්. ඔයාලට අවශ්‍ය ලින්ක් එකත් මං දෙන්නම්. මගේ Telegram channel එකට ගිහලා ගන්න පුළුවන්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලා ඒකෙන් ගිහිල්ලා ගන්න පුළුවන් මගේ Telegram post එකෙන්. හරි, අපි බලමු මුලින්ම මේ කට්ටිය මාර්තු 10 වෙනිදා ඔයාලට පේනවා ඇති. මේ කට්ටිය ඇනවුන්ස්මන්ට් එකක් දැම්මා 11 වෙනිදා ස්නැප්ෂොට් එක ගන්නවා කියලා මේකේ. ඒ කියන්නේ මේක UX UI කියන්නේ බොට් එකක් මේකේ අපිට වැලට් එකක් වගේ වැඩ කරන්න තමයි තියෙන්නේ, ක්ලේම් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මාර්තු 11 මේ කට්ටිය ස්නැප්ෂොට් එක ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති කියලා තියෙනවා මේ කට්ටිය ෆ්‍රී ටිකට් එක. ඒ කියන්නේ ස්පින් කරන්න පුළුවන් ෆ්‍රී ටිකට් එකක් දුන්නා. ඒ කියන්නේ එලිජිබල් වෙච්ච කට්ටිය විතරයි දුන්නේ. ඔයාලට බලන්න පුළුවන් පෙන්නන්නම් කොහොමද ඒක ඔබ චෙක් කරගන්නේ කියලා. ඔයාලට ලැබිලා තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේකට එලිජිබල් වෙලා තියෙනවා. දැනට සීසන් 1 ඉවරයි, සීසන් 2 යන්නේ. ඒ හින්දා ඔයාලට අලුත් කෙනෙකුට වුණත් නැවතත් පටන් ගන්න පුළුවන් අලුත් විදියට. ඔයාලට ඒකයි මම ලින්ක් එක දෙන්නම් කිව්වේ. ඒක තාමත් ඉවර වෙන දවසක් ගැන සඳහන් කරලා නෑ. ඒ හින්දා ඔයාලට වැඩ කරගෙන යන්න තියෙනවා. මම වැඩ කරන හැටිත් පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති එහෙම ඒ කට්ටිය දැම්මට පස්සේ අපිට දැන් චෙක් කරගන්න තියෙනවා අපි මේකට එලිජිබල් වෙලාද කියලා. මම පෙන්නන්නම් කොහොමද ඒක චෙක් කරගන්නේ කියලා. ඔයාලා UX UI wallet එකට යන්න. වොලට් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ මයින් එකට උඩින් තියෙනවා spin to earn ton and UP කියලා. ඒක උඩ ක්ලික් කරන්න. ඔයාලට පේනවා ඇති මට ස්පින් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මම මේකට එයාඩ්‍රොප් එකට එලිජිබල් වෙලා ඉන්නේ. ඒ හින්දා ඔයාලා චෙක් කරලා බලන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවද කියලා. ඇවිල්ලා නැත්නම් එලිජිබල් නෑ කියලා මොකක් හරි හේතුවක් නිසා ඒ කට්ටිය ට්විටර් එකට ලොග් වෙන්න තිබ්බා. ඊට පස්සේ Telegram එකට යූසර් නේම් එක දාන්න තිබ්බා. ඒ වගේ දේවල් දාන්න තිබ්බා. මං කලින් වීඩියෝ එකේදී ඒක කිව්වා. ඒ හින්දා ඔයාලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකත් බලලා වැඩ කරා යන්න කොහොමද මේකේ එලිජිබල් වෙන්න වැඩ කරන්න ඕනේ කියන එක බලා ගන්න පුළුවන් ඒ වීඩියෝ එකෙන්. මෙතනට ආවට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙතන ස්පින් කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඒක නවතින අනුව තමයි අපිට හම්බෙන්නේ. ඔයාලට පේනවා මට UP coin 400ක් හම්බුණා. ඔයාලට මේකේ ටෝන් කොයින් 100ක් වෙනකන් තියෙනවා. ඊට පස්සේ UP coin 2000ක් වෙනකන් උපරිම තියෙන විදිහට තමයි ඔයාලට වාසනාව අනුව කොයින් ලැබෙන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන පොඩි දෙයක් ඔයාලා මේකට ඇවිල්ලා පැය තුනෙන් තුනට ඔයාලට ක්ලේම් කරගන්න තමයි තියෙන්නේ මෙතන. ඔයාලට මේ මෙන්න මේ UX UI point කියන උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ගන්න පැය තුනෙන් තුනට මේක ක්ලේම් කරගන්න පුළුවන්. මගේ තව පැය විනාඩි 55කින් තමයි ක්ලේම් කරගන්න පුළුවන් වෙන්නේ. පැය තුන සම්පූර්ණ වෙන්නේ. ඔයාලත් ඒ විදිහට දිගටම ඔයාලට පුළුවන් මේක ක්ලේම් කරගෙන යන්න. ඒ වගේම තමයි ඉන්වයිට් කරොත් ඔයාලට වැඩිපුර පොයින්ට් ප්‍රමාණයක් හම්බ වෙනවා. කලින් වීඩියෝ එක බලලා ඔයාලට මේකේ අදහස ගන්න පුළුවන්. මං ඒ වීඩියෝ එකත් මගේ Telegram channel එකට දාලා තියෙනවා. ඔයාලට UX UI කියලා සර්ච් කරා නම් ඔයාලට ඒක හොයාගන්න පුළුවන්. මේ විදිහට තමයි ඔයාලා මේකට එලිජිබල් වෙලාද කොහොමද කියලා ඔයාලට දැනගන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලා චෙක් කරලා බලන්න ඔයාලා මේකට එලිජිබල් වෙලාද කියලා. අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම වැඩ කරා යන්න ඉදිරියේදී හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වෙයි. මොකද මේක වැලට් එක එයාඩ්‍රොප් එකක් නිසා. මෙච්චරයි වීඩියෝ එකෙන් කියා දෙන්න තියෙන වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න දැනගන්න. ඒ වගේම මගේ YouTube channel අලුත් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක ක්ලික් කරලා තියෙන. එතකොට මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන් වෙනවා.